අරගලේ කරගෙන යනවා නවතම තත්ත්වය අපි මයිනාගෝගම නෝඩීල්ගම බවට පත් කරගෙන මේ අරගලේ ඉදිරියට අරගෙන ආවා. පසුගිය 9 වෙනිදා ජනතාව විසින් මේ අරලිගහ මන්දිරය අත්පත් කරගත්ත ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් ඇවිල්ලා මේ අරලිගහ මන්දිරය අත්පත් කරගෙන ඒ රැඳී සිටීමෙන් ඔවුන් එදිනදා කටයුතු කරමින් මේ අරලිගහ මන්දිරය භාවිතයට ගත්තා. අද නවතම තත්ත්වය තමයි අපි එහිදී අරලිගහ මන්දිරය ඉස්සරහා මුලින්ම අරගලේ පටන් ගත්තු පිරිස හැටියට මයිනාගෝගම මූලික සමාජිකයන් හැටියට අපි එහිදී යම් මැදිහත් වීමක් සිදු කරා. ඊට හේතුව තමයි මේ අරලිගහ මන්දිරය කියන්නේ මේ ශ්‍රී ලංකාවේ මහජන පදුමුදලෙන් නඩත්තු වෙන ආයතනයක් නිසා එහි ආරක්ෂාව උදෙසා එහි පැවැත්ම උදෙසා නෝඩීල්ගම මයිනාගෝගම පිරිස අපි එහි මැදිහත් වීමක් කරා. හේතුව ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් එද්දි මෙතනට අරගල කරුවෝ එනවා, කැරලි කරුවෝ එනවා, කුමන්ත්‍රණ කරුවෝ එනවා. අපි දන්නේ නැහැ කවුද මෙතනට එන්නේ කියලා. මොකද යම්කිසි සිද්ධීන් වාර්තා වුණා, යම් දේපල හානි, භාණ්ඩවලට හානි කිරීම කීපයක් සිදු වුණා. එය නැවතීමේ අරමුණු කොටගෙන නෝඩීල්ගම මයිනාගෝගම අපේ සහෝදර පිරිස, අපේ අරගල කරුවන් පිරිස මෙම අරලිගහ මන්දිරයේ මෙම කටයුතු වල සම්බන්ධ වුණා, මැදිහත් වුණා. එතනදී අපි ආපු ලක්ෂ සංඛ්‍යාත ජනතාවට තුන් වේල උදේ, දිවා, රාත්‍රී ආහාර වේල සපයමින් මෙම ස්ථානය නැරඹීමේ අයිතිවාසිකම් පමණක් ඔවුන්ට උදා කර දෙමින් මෙම ස්ථානය රැකගැනීමේ මහඟු කර්තව්‍යයක නිරත වුණා. දැන් දින 5කට ආසන්න කාලයක් දක්වා අපි මේ කටයුත්ත සිදු කරා. නමුත් අපි දැන් තීරණයක් ගත්තා විවිධ ආයතන විශේෂයෙන්ම නීතිඥ සංගමයේ ඉල්ලීමක් කරලා තිබුණා මේ රාජ්‍ය අත්පත් කරගත්තු රාජ්‍ය දේපල නැවත රජයට හෝ අදාළ බලධාරීන්ට බාර දෙන්න කියලා. අපි මේ නීතිඥ සංගමයට ඉල්ලීමට සහ අනෙකුත් ආයතන වල ඉල්ලීමට ගරු කරමින් අපි අද සිට මෙම අරලිගහ මන්දිරයේ සියලු කටයුතු වලින් බැහැරවීමට තීන්දුවක් ගත්ත නෝඩීල්ගම සහ මයිනාගෝගම සමාජික පිරිස. ඒකට හේතුව තමයි මොකද නීතික සංගමය අපිත් එක්ක මේ අරගලේ පටන් ගත්ත දවසේ ඉඳලා අපේ පිටිපස්සෙන් සිට අපිට අවශ්‍ය කරන නීති උපකාර නීති ආදර්ශ සේවන් සියලක් සැපෙවුවා. අනිත් දේ තමයි මේ දේපල ඇවිල්ලා කිසිම රාජපක්ෂවරයෙක්වත් වික්‍රමසිංහවරයෙක්වත් දේපල නෙමෙයි මේ මහ ජනතාවගේ දේපල. මේ රැකගත යුතු සහ මේ සංරක්ෂණය කර යුතු දේපල වශයෙන් අපි හඳුනාගෙන තියෙනවා. ඒ හේතුව සහ අපේ අරගලය තීව්‍ර කරන්න අපේ අරගලය අපි මහිනාගෝගම නෝඩීල්ගම පටන් ගත්තේ ජනතාවාදී අරගලය තව දුරටත් ඉදිරියට අරගෙන යාමට අපිට මේකට බාධාවක් වීම වළක්වා ගැනීම එක් හේතුවක් ලෙස සලකලා අපි අරලිගහ මන්දිරයේ සියලු කටයුතු වලින් බැහැරවීමට තීන්දුවක් කරගෙන තියෙනවා. නමුත් අපේ අරගලය ගෝඨාභය රාජපක්ෂ රනිල් වික්‍රමසිංහ ගෙදර යනකම් අපි මහිනාගෝගම නෝඩීල්ගම ඉඳලා අපේ අරගලය වෙනදට වඩා අපි තීව්‍ර ආකාරයෙන් ගෙන යන්න තීරණයක් අපේ මාධ්‍ය සාකච්ඡා තුළින් අපි අද දවසේ අරගෙන තියෙනවා. කොහොමද ආරක්ෂක අංශ වලටද බාර දෙන්න කටයුතු කරලා තියෙන්නේ? අපි ආරාධනාවක් කරා. නිසි බලධාරීන්ට පැමිණෙන්න එක්කෝ අග්‍රාමාත්‍ය ආරක්ෂක අංශයට මෙතන පැමිණෙන්න පුළුවන්. ජනාධිපති ආරක්ෂක අංශය වෙන්න පුළුවන්. ශ්‍රී ලංකා පොලිසිය වෙන්න පුළුවන්. ගුවන් හමුදාව STF එක වෙන්න පුළුවන්. අපි කියන්නේ අපි මේක රැකගෙන දැන් මේ අද දවස් වෙනකන් අපි මේක රැකගත්තා. ඒකට සාක්ෂි සාධක ඕනතරම් මේ සමාජගත වෙලා ඇති. සමාජ මාධ්‍ය ඔස්සේ ගිය වීඩියෝ දර්ශන ගන්න පුළුවන්. ප්‍රවෘත්ති සාකච්ඡා සහ ප්‍රවෘත්ති විකාශනය වලගේ වීඩියෝ ගන්න පුළුවන්. අපි නිසා මේක රැකුණා කියන දේ මම ප්‍රත්‍යක්ෂව සඳහන් කරන්න කැමතියි. හේතුව මොකද මේකට කවුරු හරි ඇවිල්ලා ගිනි තිබ්බනම් මේක කවුරු හරි ඇවිල්ලා කඩා බිඳ දැම්මනම් ඒකත් යන්න තිබුණේ මයිනාගෝගම නෝඩීල්ගම අපේ සහෝදරගේ කරපිටින්. අපි ඒ නීතිමය තර්කය භාවිතයට අරගෙන අපිට පුළුවන් උත්සාහයෙන් අපි දවස් 5ක් තිස්සේ මේක රැකගෙන මෙන්න මේ තත්ත්වයට අරගෙන ඇවිල්ලා තිනවා. දැන් අපි විවෘත ආරාධනාවක් කරනවා. ශ්‍රී ලංකා පොලිසිය හෝ වේවා, ගුවන් හමුදාව හෝ වේවා, STF එක හෝ වේවා, ජනාධිපති අගමැති ආරක්ෂක අංශය හෝ වේවා පැමිණ මේ ස්ථානයේ බාර අරගෙන නිසි පරිදි ඉදිරි කටයුතු කරගෙන යන්න කියලා අපි විවෘත ආරාධනාවක් කරන අදාළ අංශවලට. දැන් මේ බලධාරීන්ට ලබා දීමෙන් පස්සේ මහජනතාවට පැමිණීමේ අවසර තියෙනවද? ඒක අපි කැමති මහ ජනතාවට ඇවිල්ලා මේක බලන්න පුළුවන් නම් මහ ජනතාවට වෙනද වගේ නරඹන්න පුළුවන් නම් අපේ කිසි විරෝධතාවයක් නැහැ. නමුත් අපෙන් පසුව බාර ගන්න අය කණ්ඩායම ආරක්ෂක අංශ විසින් ඒ තීන්දුව කළ යුතුයි කියලා මම මේ මොහොතේ මම හිතනවා ඒක තමයි හරිම තීන්දුව. අපෙන් පසුව බාර ගන්න පිරිසට අතේ තමයි ඒ වගකීම සහ ඒ නිසි ක්‍රියාමාර්ග ගැනීමේ අයිතිය තියෙන්නේ. දැන් යම් දේපල හානි වෙලා තියෙනවා. මොකක් හරි මේ හානි වෙච්ච දේවල් තක්සේරුවක් කරලා තියෙනවද? මොකද දැන් මේ අරගලින් පස්සේ දැන් ඔබතුමාලා මෙතන පිටත් වුණාන් පස්සේ හෙට දිනේ කිව්වොත් වෙන දේවල් හානි වෙලා තියෙනවා කියලා ඒ වගකීම ගන්නවද ඔබතුමාලා? මේ වලතුරු කිසිදු නිලධාරියෙක් හෝ කිසිදු අංශයක් හෝ පැමිණ කිසිදු තක්සේරු කිරීමක් කරලා නැහැ. අපිට බාර ගන්න බෑ ඒ වගකීම. ඒකට හේතුවක් තියෙනවා. සමස්ත ජනතාව ලක්ෂ සංඛ්‍යාත ජනතාවක්
පළවෙනි මොහොත පළවෙනි පැය මං මේක නැවත නැවත සඳහන් කරනවා අරලියගහ මන්දිරයේ ගේට්ටු ටික විවෘත කරපු පළවෙනි පැය ඇතුළත සිදුවෙච්ච දේ මේ රටේ සියලුම පාලකයන් සියලුම ආරක්ෂක අංශ විසින් බාරගත යුතුයි. මොකද පීඩනයටපත් වෙලා පීඩිත වෙලා හිටපු ජනතාව ඇවිල්ලා ඒ හැසිරීම අපිටවත් ඔබතුමාලටවත් ජනමාධ්‍යයටවත් කිසිදු ආරක්ෂක අංශයකටවත් බාර ගන්න පුළුවන් වෙයි කියලා මම හිතන්නේ. දැන් මේ අරගලින් පස්සේ අවසාන වශයෙන් මොකද්ද බුදුමාගේ ප්‍රධාන ඉල්ලීම් ටික? අපි අරලියගහ මන්දිරයෙන් ඉවත් වෙනවා. නමුත් අපේ ඉල්ලීම් ටික තාමත් එහෙමමයි. මේ ජනාධිපතිවරයා ඉල්ලාස් වෙන්න ඕනේ, අග්‍රාමාත්‍යවරයා ඉල්ලාස් වෙන්න ඕනේ. ඒ වගේම සර්වපාක්ෂික ආණ්ඩුවක් අන්තර්කාලීන ආණ්ඩුවක් මේ රට තුල ස්ථාපිත වෙන්න ඕනේ. ඒ ස්ථාපිත වෙන අන්තර්කාලීන ආණ්ඩුව විසින් මාස 6ක් පුරාවට මේ රට විසි මාර්ගයේ අරගෙන ගිහිල්ලා අපි මේ දවස් 90ක් 100කට ගෙට්ටෙන්න කරපු අරගලයට යම්කිසි සාධාරණයක් ඉෂ්ට කරනවා නම් මේ රටේ දූෂණේ වංචාව අල්ලස හොරකම නැති කරලා මාස 6ක් තුල අපිට අදුම තරමේ IMF එකට ගිහිල්ලා රීෂෙඩියුල්මන්ට් එකකට නැවත ණය ප්‍රතිව්‍යුහගත කරන එකට යන්න පුළුවන් තැනකට ගෙනියන්න පුළුවන් සමාජිකයන් පිරිසකින් යුතු කමිටුවක් හෝ ආණ්ඩුවක් හෝ හැදී සැදිය යුතුයි කියන මතය තමයි අරගල කරුවන් හැටියට අපි අදටත් ඉන්නේ. දැන් ඉස්සරහට දැන් ආර්ථික වශයෙන් දැන් බිඳුවට මැටලා තියෙන්නේ. ඉතින් දැන් යම් කමිටුවක් පත් කරොත් එහෙම ඔබතුමාලගේ නියෝජනයක් තියෙනවද ඒ කමිටුවේ? අපි ඉල්ලීමක් කරලා තියෙනවා පත් වෙන කමිටුවට අධීක්ෂණ මණ්ඩලයක් පත් කරන්න ඕනේ. ඒ අධීක්ෂණ මණ්ඩලයට අරගලයේ හිටපු සහෝදරවරු අරගලයේ හිටපු ක්‍රියාකාරී සමාජිකින්ගේ අනිවාර්ය මැදිහත් වීමක් අවශ්‍යයි. මොකද ජනතාව මේ මොහොතේ විශ්වාස කරන්නේ අරගල කරුවන් මිසක ජනාධිපතිතුමාවත් අග්‍රාමාත්‍යතුමාවත් තිබුණ ආණ්ඩුවත් පවතින ආණ්ඩුවත් එළඹෙන ආණ්ඩුවත් නෙමෙයි කියන එක මම නැවත ප්‍රකාශ කරන්න කැමතියි. මොකද ජනතාව විශ්වාසය ලැබුවේ මේ සමස්ත අරගල කරුවන් කෙරෙහි. ඒ නිසා තමයි 9 වෙනිදා දසලක්ෂ සංඛ්‍යාත ජනතාවක් මේ අරලියගහ මන්දිරය අත්පත් කර ගැනීම දක්වා ජනාධිපති ලේකම් කාර්යාලය අත්පත් කර ගැනීම දක්වා ජනාධිපති මන්දිරය අත්පත් කර ගැනීම දක්වා ජනතාවට ඒ අවශ්‍ය කරන වටපිටාව හදලා දුන්නේ දූෂිත දේශපාලඥයන්. අපි කියන්නේ දූෂණයෙන් තොර සර්වපාක්ෂික ආණ්ඩුවක් හදන්න, නිර්පාක්ෂික ආණ්ඩුවක් හදන්න. එතනදී පරණ හිටපු කුට්ටම අනන්න එපා. ඒ පරණ කුට්ටම නම් ආය අනන්න හදන්න එපා. ජනාධිපතිවරයාවත් අගමැතිවරයාත් රකින්න සර්වපාක්ෂික ආණ්ඩුවක් නෙමෙයි. ජනතාවත් රටත් මේ ශ්‍රී ලංකා මාතෘභූමිය රකින්න ආණ්ඩුවක් සර්වපාක්ෂික කමිටුවක් හෝ සංවිධානයක් හදන්න කියන එකයි අපි අරගල කරන හැට අපේ එකම ඉල්ලීම. ඔබතුමා කිව්වා දැන් මේ අප්‍රමාත්‍ය ආරක්ෂකාංශයත් පොලිසියත් ඇවිල්ලා බාර ගන්න ඕනේ කියලා. ඔබතුමාලා ඉල්ලීමක් කරාද කොහොමද ඇවිල්ලා බාර ගන්න කියලා? අද දිනේ දැනට අපි නිත්‍ය අනුකූලව ඉල්ලීමක් කළා නෑ. මම හිතනවා මේ මොහොත තමයි ඒ ඉල්ලීම කරන මොහොත. ගරුතර ස්වාමීන් වහන්සේ මට ප්‍රකාශ කරා මනෝජ් මේ මොහොත මුළු ලෝකෙටම රටටම මේ ප්‍රකාශය කරන්න මේක තමයි මොහොත. අපි බලමු එතකොට කවුද ඇවිල්ලා මේක බාර අරගෙන නිසි පරිදි මේ කටයුතු කරන් යන්නේ කවුද කියන එක මට මගේ ගරුතර ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරා. මම හිතනවා මේක තමයි මොහොත. අපි ප්‍රකාශයක් කරනවා දවස් 90ක් තිස්සේ අරලියගහ මන්දිරයේ ඉස්සරහා ගෝල් ෆේස් එකේ අරගල කරුවන් හැටියට අපි මේ ප්‍රකාශය කරනවා. කොන්ද පණ තියෙන කෙනෙක් ඉන්නව නම් ඇවිල්ලා මේක බාර අරගෙන නිසි ආකාරයට ඉදිරි කටයුතු කරන් යන්න කියන අභියෝගය කරන්න අරගල සියලුම අරගල සමස්ත අරගල කරුවන් වෙනුවෙන් ඒ අභියෝගය කරන්න මම මේ මොහොතේ දෙපාරක් හිතන්නේ නැහැ. ඒ කියන්නේ පොලිසියෙන් ඇවිල්ලා දැන් මේක අද ඉල්ලුවොත් ඔබතුමාලා දීලා යන්න බලාගෙන අපි ලෑස්ති. අපි මේක අපිට රාජ්‍ය දේපලක් අත්පත් කරගෙන සිටීමේ කිසිදු අවශ්‍යතාවයක් නැහැ සහෝදරයා. අපි අරගල කරේ අපි එළියේ අපි මහා මාර්ගයේ අපි පාරේ අපි අරගල කරේ භූමියේ. අපිට අග්‍රාමාත්‍ය කාර්යාලයවත් ජනාධිපති මන්දිරයවත් අපේ දේපලක් නෙමෙයි. මේක පොදු මහ ජනතාවට අයිති දේපලක්. අපිට කිසිවෙකුගේ රාජ්‍ය දේපලක් අත්පත් කරගෙන සිටීමෙන් අපිට පුද්ගලික වාසියකුත් නැහැ, පොදු වාසියකුත් අපිට රත් වෙන්නේ නැහැ. නමුත් අපි එක ඉල්ලීමක් කරනවා. මේ රාජ්‍ය සතු මහජන සතු මෙම ස්ථානයට දූෂිත දේශපාලකයෝ නැවත පැමිණෙන්න එපා කියන දේ තමයි අපේ එකම ඉල්ලීම. අපි මේක බාර දීමෙන් පසුවත් විමසිලිමත් වෙනවා. රාජ්‍ය සහ රජය කියන්නේ දෙකක්. රාජ්‍ය සහ රජයේ යහපැවැත්ම වෙනුවෙන් කවුද මෙතනට එන්නේ, කවුද මෙතනට නොඑන්නේ, කවුද මේක ක්‍රියාත්මක කරන්නේ කියන දේ අපි මහපාරේ ඉඳගෙන අපි අරගල කරපු අරගල භූමියේ ඉඳගෙන මේ පිළිබඳව පැය 24 විමසිලිමත් දැසින් මනසින් බලන් ඉන්නවා කියන දේ ප්‍රකාශ කරන්න කැමතියි. දැන් යම් ආණ්ඩුවක් ඉස්සරහට ඇවිල්ලා මේක පාලනය කරලා අරගල කරුවන් සිර කරන තැනට ගෙනාවොත් ඔබතුමාලගේ නීතිඥවරු පෙනී සිටිනවද නැත්නම් මෙතනින් ඉවරද නීතිඥවරුන්ගේ සේවාව? පොඩි කුංචි දෙයක් සඳහන් කරන්න ඕනේ. අපි අරගල කරෝ සිර කිරීමේ කිසිදු අයිතිවාසිකමක් හෝ කිසිදු තත්වයක් නැහැ. හේතුව අපි කිසිදු නීති විරෝධී ක්‍රියාවකට සම්බන්ධ වෙලා නැහැ. අපි සම්බන්ධ වෙලා ඉන්නවා නම් දවස් 90ක් පුරාවට අපිට මේ අරගලය කරගෙන යන්න බෑ. රටේ සාමාන්‍ය නීතිය තියෙනවා, පොලිස් නීතිය තියෙනවා, අධිකරණයක් තියෙනවා.
කිසිවෙකු හෝ අපේ සමාජිකයන් කවුරුන් හෝ යම්කිසි නීති විරෝධී ක්‍රියාවක් කරා නම් අපි මේ පැත්තේ කවදාවත් හිටගන්නෙත් නැහැ. ඒ වගේම අපි මේක නිත්‍යානුකූලව ව්‍යවස්ථාවෙන් අපිට අරගල කිරීමේ භාෂණේ ප්‍රකාශනයේ අයිතිවාසිකම් උඩ තමයි අපි මේ අරගල අද වෙනකන් අරන් වෙලා තින්නේ. අරලිගහ මන්දිරයේ කටයුතු වලට මැදිහත් වෙලා තියෙන්නේ අපි මේ භාෂණයේ ප්‍රකාශනයේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය පෙරදරි කරගෙන. අග්‍රාමාත්‍ය ආරක්ෂක අංශය දැනටත් මේ රාජකාරී කටයුතු වල නිරත වෙනවා. අපි යම්කිසි නීති විරෝධී ක්‍රියාවක් කරනවා නම් ඒගොල්ලන්ට පුළුවන් අපිට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන්න. නමුත් මේ මොහොත වෙනකන් කිසිදු එවැනි සිද්ධියක් ඇති වෙලත් නැහැ. සිද්ධියක් ඇති වෙන්න කිසිදු හේතුවකුත් නැහැ. අපි මේක රැකදීමක් කරේ. අපි මම හිතන්නේ හිටපු අග්‍රාමාත්‍යවරයාට හෝ හිටපු ජනාධිපතිවරයාට හෝ තිබුණු ආණ්ඩුවට අපි මේ උදව්වක් කරලා තියෙන. අරගල කරුව අමතර වැඩක් මේ එක්ස්ට්‍රා ෂිෆ්ට් එකක් තමයි මේ රන් කරලා තියෙන්නේ. පොලිසියට බැරි වෙච්ච දේ මහ ජනතාවයේ මේ අරගලයට ප්‍රධාන ඉල්ලීම් වර්ගයක් තිබ්බ දැන් ඔය මේ බදු සහන සහ ඩීසල් මාර්ග අඩු කරන්න එතකොට පෙට්‍රල් මිල ඩීසල් මිල වගේ අඩු කරන්න මුල් වශයෙන්ම බදු මිල සම්පූර්ණ පහත දාන්න. දැන් මේ ඉල්ලීම් වලට මොකද මේක යට යනවද නැත්නම් මේ මොහොතේ රටේ නිසි පාලකයෙක් නැහැ. කිසිදු ජනවරමක් නැති පුද්ගලයෙක් එකවරම අග්‍රාමාත්‍යවරයා වෙලා වැඩ කරන ජනාධිපතිතුමා පළියට සාමාන්‍යයෙන් ලෝකේ රටක් දුවන්න බෑ. මොකද එක ආසනයක්වත් හිමි වෙලා නැති ජාතික ලැයිස්තුවෙන් පැමිණි පුද්ගලයෙක් තමයි දැන් මේක බාර වෙන්නේ. මේ සියලුම දේ දේශපාලනිකව නිරාකරණය වීමෙන් පසුව තමයි අපිට සමාජ ආර්ථික දේශපාලන සංස්කෘතික කටයුතු පිළිබඳව සොයා බලන්න පුළුවන් වෙන්නේ. එසේ නොමැතිව මේ කොහෙවත් ඉන්න මිනිස්සෙක්ව අගමැති කරලා ඒ මිනිස්සව වැඩ බලන ජනාධිපති කරලා ඔබතුමා පෙට්‍රල් වලටයි ඩීසල් වලටයි ගෑස් වලටයි විසඳුමක් වලට ඒක දෙන්න පුළුවන් ප්‍රායෝගික තත්ත්වයක් මේ මොහොතේ නෑ ලංකාව තුල. ඒ කියන්නේ දැන් අගමැති ඉල්ලාස් වෙන්නේ නැතුව මේකට විසඳුමක් නැහැ. අගමැති ඉල්ලාස් විය යුතුයි. ජනාධිපති ඉල්ලාස් විය යුතුයි. සර්වපාක්ෂික නිර්පාක්ෂික ආණ්ඩුවක් මේකට ප්‍රාප්ත විය යුතුයි. ඒ නිර්පාක්ෂික ආණ්ඩුව කියන්නේ ජනතාව විසින් ප්‍රතික්ෂේප නොකරපු මිනිස්සු ටිකක් මේකට එන්න ඕනේ. ඒ ඇවිල්ලා මේ මිනිස්සුන්ට ලෝකේ පිළිගැනීම ලැබෙන්න ඕනේ. ඒ ලැබීමෙන් පසුව තමයි ජාතික ලැයිස්තුවට අපේ මේ අරගලය නියෝජනය කරපු මිනිස්සු අරගලය වෙනුවෙන් සහාය දීපු මිනිස්සු අරගලයෙන් ඉල්ලපු විද්වත් මිනිස්සු ටික පත් වුණාට පසුව තමයි අපේ මේ ආර්ථිකය හසුරවන්න පුළුවන්. ආර්ථිකය හසුරුවයි මේ තත්වයක නෙමෙයි අපි දැන් මේ අද දවස ගත කරන්නේ. මේ දේශපාලන අරුබුදයක්, දේශපාලන අවුලක් තියෙන රටේ. අගමැතිවරයා වැඩ බලන ජනාධිපතිවරයා මාළදීපට පලා යනවා. මෙතනින් ඒ තැන ඉඳලා අපිට ආර්ථිකයට විසඳුම් හොයන්න බෑ සහෝදරයා. ආර්ථික විසඳුම් දෙන්න ලෝක බැංකුව හෝ IMF එක හෝ වෙන යම් ආයතනයක් හෝ අපේ රටට යම්කිසි ආධාරයක් හෝ යම්කිසි තොරතුරක් ලබා දෙනවා නම් පිළිවෙලක් ලබා දෙනවා නම් මේ රටේ දේශපාලන ස්ථායීතාවය හදන්න. මේක තවදුරටත් මෙතන රැඳී සිටීමෙන් දේශපාලන ස්ථාවරභාවයට හානියක් වෙන බව අපිට හැඟුණු නිසායි ස්වේච්ඡාවෙන් අපි මෙතනින් ඉවත් වෙන්නේ. ආගේ නමයි තනතුරම කියන්නේ. මම මනෝජ් මුදලිගේ නෝඩේල්ගම මයිනාවෝගම පළමු දින සිටින සමාජිකයෙක්. ස්තුතියි. මනෝජ් මුදලිගේ නෝඩේල්ගම මයිනාවෝගම පළමු දවසේ සිට අද වෙනකන් ඉන්න සමාජිකයෙක්. ස්තුතියි.